සුබ දවසක් යාළුවනේ. අද මං ඕගොල්ලන්ට ගෙනාවේ අතුරුගිරි අලුතෙන් දාපු කසාගල ක්ලීන් සුපර් සෙන්ටර් එක ගැනයි. ගොඩාක් අඩුවට මේකේ බඩු තියෙනවා. සීනි 192යි, ලොකු බිත්තර තියෙනවා 23යි, පොල් තෙල් තියෙනවා 570යි. අපි ගිහින් බලමු මේ කඩේ බඩු කොහොමද කියලා. ගොඩාක් බඩු තියෙනවා. හාල් තිබුණා 205 ඉඳන්ම තිබුණා හාල්. ඒක හැම වර්ගයකම වගේ හාල් තිබුණා. තියෙන ඔයගොල්ලන්ට පේනවා පරිප්පු 260යි, මුං ඇට තියෙනවා 600යි, සුදු සීනි තියෙනවා 192යි, තුන පහ කුඩු මිරිස් කුඩු ඒවත් ගොඩාක් ලාභයි. අල තිබුණා 150යි. මේ හැම හාල් වර්ගයක්ම තියෙනවා. කඩල පරිප්පු එකක් තියෙනවා රුපියල් 300යි. බිත්තර තිබුණ රුපියල් 23ට, පීරමින් 800යි, හාල් මැස්සෝ 800ට තිබුණා කිලෝ එක. අරවලක් තිබුණා 750යි 800යි වගේ ගණන් වලට කිලෝ එක. ලූණු තිබුණා 155යි රතු ලූණු. මේ හැම භාණ්ඩයකටම ඩිස්කවුන්ට් එකක් තියෙනවා. කම්ෆර්ට් වර්ග තිබුණා. මේ හැම එකකටම තියෙනවා ඩිස්කවුන්ට් එකක්. රුපියල් 200ක 300ක පෙළක් ඒවා 100 ගණන් වල ඩිස්කවුන්ට් එකක් කරලා දුන්නා. රුපියල් 50 වැටිච්ච ඒවත් තිබුණා. මේ 681 650යි. හැම වර්ගයකම භාණ්ඩ තියෙනවා. මේ සබන් කැට හැම එකටම ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා රුපියල් 10ක. පෙළක් ඒවා රුපියල් 15ක හම්බ වෙන එකක් තිබුණා. ලොකු ප්‍රමාණයක් තියෙනවා. මං ටිකක් ඕගොල්ලන්ට පෙන්නන්නම්. 110යි 115. 50යි 80යි මේ සෙලෝ ටේප් වර්ග. පාසල් උපකරණ තිබුණ හැම එකම වගේ. ඒවත් ගොඩාක් අඩුයි. 751 675යි. ලොකු වාසියක් තියෙනවා මේ කඩේ බඩු වල. මේ 550 530යි. මේ 790 බල්බ් 750ට තමයි දෙන්නේ ඒගොල්ලෝ. අඳුන් කූරු රුපියල් 50 ඉඳන්ම තිබුණා. 140යි 30යි 90යි 130යි. සබන් වර්ගත් එහෙමයි. 200 150යි. නූඩල්ස් වර්ගවලත් තිබුණ 100 ගානක ඩිස්කවුන්ට් එකක්. කිරි පිටි වර්ග හැම එකක්ම වගේ තිබුණා. ඉතින් ඔයගොල්ලොත් ඇවිල්ලා මේ කඩේ අලුත් කඩයක්. ඔයගොල්ලෝ බලන්න මේකේ මේ බඩු වල ගිහිලා ගණන් 540යි 580 සම්පෝස් එක, 421 390යි. ඉතින් මේ අපිත් අද තමයි ආවේ මේ කඩේට. ඔයගොල්ලොත් ඇවිල්ලා බලන්න. අනිත් ගොඩාක් අඩුයි. අපි වෙනද ගන්න කඩේ වගේම මේකේ ගොඩාක් අඩු.